ඉතින් ඒක බොන එක මගේ අයිතියක්. කොච්චරක්ද බොන්නේ කියන එකත් මගේ අයිතිය. හෙලෝ. ආ නන්දි වස්තුවේ. ලද්දු? ආ කොහෙද ඉන්නේ? මං ආ බය වෙන්න එපා. නින්ද ගිහිල්ලා ඉඳද්දි මේ කියන්නේ මගේ ස්ටාෆ් එකේ තියෙන ෆෝන් එක හොරකම් කරන්න හැදුවා. මං තල්ලු කරා විතරයි. මම ගැහුවේ නෑ. මූ බොරු කියන්නේ සර්. මූ මාව බලෙන් බෙල්ල ගන්න හැදුවේ. ඔව් ගෑණියේ බොරු කියන්න එපා. මං කවදාවත් ගෑනුන්ට එහෙම කරන මිනිහෙක් නෙමෙයි. මුට හෙන ගහනවා සර්. බලන්නකෝ සර් මූ බබා වගේ නේ දැන් ටෝක් කරන්නේ. මට හෙන ගහන්න නෑ බං. මං මේ දැනුත් කරන්නේ උඹට අනුකම්පා කරන එක. කෑවන බිව්වන ගෙවල් වලට යන්න බෑ. මෙතන මොකද කරන්නේ? මට පාර වැරදුනා. වැරදි බස් එකකට නැග්ගේ. මට ගෙදර යන්න ඕනේ සර්. නන්දි මගේ වස්තුව බලාගෙන ඇති මං එනකන්. තමුසෙල ගෙන හිට ගන්නටත් බෑ බීලානේ ඔය ඉන්නේ. ඉතින් ඒක බොන එක මගේ අයිතියක්. කොච්චරක්ද බොන්නේ කියන එකත් මගේ අයිතියක්. මොකද මම රටේ ව්‍යවස්ථා උල්ලංඝනය කරාද? නීතිය නැව්වද? නෑනේ. මං කලටි කැඩෙන්න බීලා පාර වරද්ද ගත්තා විතරයි. මේ රටේ 100න් ඉන්න හැම එකාටම පාර වැරදිලා තියෙනවා. පාර වැරදෙන එකත් මගේ අයිතියක් නේ.